ජංගේ ඔතන් දවල්ලා පෙඟානක් තියාගෙන බල බල ඉන්නේ නැතුව මේක ලුණු ඇතිද කියලා බලන්නකෝ. මේ චව් චව් එක කොකිසකින් ලුණු කියන්න බෑනේ, කොකිස් දෙක තුනක්වත් එන්න ඕනි. චව් චව් ආහාර අනුභව නැකතට කලින් අපිට කන්න බැරිද ඇත්තටම? අවුරුද්දටම එක දවසයි චාරිත්‍ර කරන්න තියෙන්නේ, ඒකත් ඉන්න බැරිද ඔයාට? දැන් නම් කෑම මේසෙට ඔයා ගෙනල්ලා තියලා තියෙන මගේ ආසම කෑම. දැන් නම් ටිකක් අමාරුයි. කිරිබත් කෑල්ලක් කන්නද මම? ජංගේ අපේ වීඩියෝස් බලන යාළුවෝ අපිට අමතක කරන්න බෑනේ. ඒගොල්ලන්ට කතා කරලා එමු. නිෂේ ටූන්ස් බලන යාළුවෝ වගේම ලංකාවාසී සියලු දෙනාටමත් මේ ලැබුවා වූ නව වසර සුබම සුබ වේවා. ඒ වගේම අපේ හැම චරිතයක්ම ලස්සනට හඬ කවන නිෂේ අක්කිත් ප්‍රාර්ථනා කරනවා ඔයාලට මේ වසර සුබම සුබ වෙන්න කියලා. චව් චව් දැන්වත් කමුද? මට හරි බඩගිනි මේවා දිහා බලාගෙන ඉන්න බෑ. කැවිලි කියලා කියන්නේ ඉතින් හැමදාම කන්න හම්බෙන තියෙන දෙයක් නෙමෙයිනේ. ඔයාට ඉතින් කවදත් ඔහොමනේ. වැඩිහිටි පොඩිහිටි හැමෝම අවුරුද්දට නිෂි ටූන්ස් බලන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්.